LK Hair Studio එකේ අඟල් 18 glueless wigs වල අපි බලමු දැනට අපේ ස්ටොක්ස් තියෙන wigs මොනවද කියලා. මේක ස්ට්‍රේට් hair type එක හැමෝම අතර ගොඩාක් ප්‍රසිද්ධ LK Hair Studio එකේ අඟල් 18 ස්ට්‍රේට් hair wig එක තමයි මේ තියෙන්නේ. මෙහෙම තමයි ඇතුලේ ලුක් එක තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා, ඔබ දැන් ගොඩක් දැකලා තියෙනවා මේ wig එක. දැන් මෙන්න මේ විදිහට ලස්සනට ඇතුලේ බෑන්ඩ් එකක් එක්ක තමයි මේ wig එක එන්නේ. ඊට පස්සේ අපි ගාව තියෙනවා නැචරල් කර්ල් wig එක. මේකත් හරිම ලස්සන hair type එකක්. ඒ වගේම තමයි මේ කර්ල් එක තව චුට්ටක් ලූස් වෙනවා වොෂ් කරායින් පස්සේ. hair type එක නැචරල් කර්ල්. ඔයාට මේ hair type එකත් ගන්න පුළුවන් අඟල් 18 size එකෙන් wigs LK Hair Studio එකෙන්. ඉතින් මේ wig එකෙත් අර වගේම තමයි 100%ක් human hair තියෙන්නේ. ෂැම්පු කන්ඩිෂනර් කරලා වොෂ් කරන්න පුළුවන්. මූස් එකක් පාවිච්චි කරලා ඔයාට මේක ස්ටයිලිෂ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ wig එක අඟල් 18 glueless wig එක බොඩි වේව් hair type එක. බොඩි වේව් hair type එක මේ ටයිප් එකත් ගොඩක් ලස්සනයි. මේක බොඩි වේව් hair type එක. මේකත් අඟල් 18 සයිස් එක. මේ විග් එකත් ඔයාට දැනට ස්ටොක් එකේ තියෙනවා ගන්න පුළුවන්. ඉතින් අපි හැම විග් එකේම මේ වගේ බෑන්ඩ් එකක් තියෙනවා ඇතුලේ. ඒ බෑන්ඩ් එකෙන් මේ විග් එක තව ටිකක් ඔයාගේ ඔළුවට ටයිට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ බෑන්ඩ් එක ගලවලා වුණත් ඔයාට මේ විග් එක වෙයා කරන්න පුළුවන්. ඔළුව ටිකක් හිසේ ප්‍රමාණය ටිකක් ඔයාගේ ලොකුයි නම්. ඊට අමතරව මේ විග් එකත් ගන්න පුළුවන්. මේක වෝටර් වේව්. ඒ කියන්නේ වෝටර් වේව්. එහෙම නැත්නම් ගොඩ දෙනෙක් වෝටර් කර්ල් කියලාත් කියනවා. මේක නැචරල් කර්ල් එකට වඩා පොඩ්ඩක් කර්ල් එක ලූස්. හැබැයි බොඩි වේව් එකට වඩා පොඩ්ඩක් කර්ල් එක තීව්‍රයි. ඉතින් මේ වගේ වෝටර් වේව් හෙයාර් විග්ස් උත් මේක ගොඩක් නැචරල් ලුක් එකක් තියෙනවා මේක වෙයා කරාම. මොකද අපේ ලංකාවේ තියෙන සාමාන්‍ය ටිපිකල් හෙයාර් එකත් එක්ක මේක ගොඩාක් සිමිලර් වෙනවා. ඉතින් මේ විග් එක වුණත් ඔයාලට ගන්න පුළුවන් LK Hair Studio එකට එන්න 077 493 60 60 නම්බර් එකට කෝල් එකක් දීලා LK Hair Studio Kaduwela පාලම අසල කඩුවෙල.